උණුසුම් පුවත් ලදසනින් ගෙනේ නප්පගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. නියමිත පරිදි ගල් අඟුරු වානයනය කරගත නොහැකි වොහොත් ලෙලමෙන වසරේ පැය 8ක් 10ක් අතර දීර්ඝ විදුලි කප්පාදුවකට යාමට සිදුවන බව මාධ්‍ය උපයෝගිතා කොමිසම සඳහන් කරයි. අගෝස්තු මාසයේ සිට මේ දක්වා වූ කාලයේදී මෙරටට පැමිණ ඇත්තේ ගල් අඟුරු නැව් 5ක් පමණක් බව කොමිසමේ සභාපති ජනක රත්නායක මහතා පැවසීය. ඒ අනුව ඇතිව තිබෙන ගල් අඟුරු හිඟතාවේ මත නොරොච්චෝල බලාකාරයේ ඒක විදුලි ජනන යන්ත්‍ර ක්‍රියා විරහිත කිරීමට නිර්දේශ දුන් බවද සභාපතිවරයා කියයි. පවතින තත්ත්වය කළමනාකරණය කර ගැනීම සඳහා මෙම පියවර ගත යුතු බවද හෙතම සඳහන් කරයි. ලබන වසරේ අප්‍රේල් මස 15 වන දින දක්වා ඇති කාලය තුළ මෙරටට ගෙන්වා ගත හැකි නැව් සංඛ්‍යාව ඉතා සීමිත වී ඇති බවත් ඒ එළඹෙන වසරේ විදුලි උත්පාදනය සඳහා ප්‍රමාණවත් නැති බවද පැවසූ ඔහු ඒ අනුව නැවතත් දීර්ඝ විදුලි කප්පාදුවකට යාමට සිදුවනු ඇති බවද කියා සිටියේය. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර මේ ලයිකනය ක්‍රියාත්මක කරන්න.